ගොඩක් අම්මලාට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි තමන්ගේ දරුවාගේ බර ඇතිද දරුවාගේ ශරීර ප්‍රමාණය ප්‍රමාණවත්ද කියන එක. ඉතින් අපි අද ඉඳලා ඔබට මේ බර සම්බන්ධ වීඩියෝ කිහිපයක් ගෙන එන්නයි සූදානම. එහිදී පහත මාතෘකා ඔස්සේ වීඩියෝ කිහිපයකින් ඔබ වෙත කරුණු පහදා දීමට අපි බලාපොරොත්තු වෙනවා. දරුවාගේ වයසට සරිලන බර වැඩිවීම, බර සම්බන්ධව ඇති අවදානම් තත්ත්ව, බර අඩු අවස්ථා සඳහා හේතු, බර අඩු දරුවන්ගේ බර වැඩි කර ගැනීම, අධිබර පාලනය. ඉතින් අපි පළවෙනි වීඩියෝ එකෙන් බබාලාගේ බර වැඩිවීම සාමාන්‍යයෙන් සිදුවන්නේ කෙසේද කියලා බලමු. බබාගේ උපදින විට බර, එහෙම නැත්නම් උපත් බර, බර්ත් වේට් එක කිලෝග්‍රෑම් 2.5ට වැඩි නම් තමයි බබාගේ බර අපි සාමාන්‍යයෙන් කියන්නේ. යම් විදිහකින් ඔබේ දරුවාගේ උපත් බර කිලෝග්‍රෑම් 2.5ට අඩු නම් අඩු උපත් බර දරුවෙක් විදිහට සලකනවා. ගොඩක් අම්මලා ඊටාම කලබල වෙන දෙයක් තමයි බබාගේ බර අඩුවීම. නමුත් දරුවා ඉපදී මුල් දින 10 තුල සාමාන්‍යයෙන් බබාලාගේ බර අඩුවීමක් සිදු වෙනවා. මුල් දින 10 තුළ උපත් බරෙන් 10%ක් දක්වා බර අඩුවීමක් වෙන්න පුළුවන්. ඇයි එහෙම බර අඩු වෙන්නේ? ඔයාලා දන්නවනේ බබා ඔයාගේ ගර්භාෂය ඇතුලේ ඉන්නේ කල්ලාවාරික තරලයේ ගිලිලා කියලා. ඉතින් බබා එළියට ආවට පස්සේ අර ඇඟට උරාගෙන තිබුණු තරලයෙන් ප්‍රමාණයක් පළමු දින 10 තුළ ඉවත් වෙනවා. ඒ නිසා තමයි ඉපදුන ගමන් දරුවන්ගේ මුල් දවස් කීපේ බර අඩුවීමක් වෙන්නේ. ඔබේ දරුවාගේ බර කිලෝග්‍රෑම් 2.5ක් නම් ග්‍රෑම් 250කින් පමණ බර අඩුවීමක් පළමු දින 10 තුළ සිදු වුණාට කලබල විය යුතු නැහැ. නමුත් මේක නම් අනිවාර්යෙන් මතක තියාගන්න. අපි හිතමු බබා ලැබිලා පළමු දින 10 යන්න කලින්, ඒ කියන්නේ දින 2ක් 3ක් වගේ කෙටි කාලයකදී ග්‍රෑම් 250ක් අඩු වුණා කියලා. එහෙනම් 10%කට වඩා බර අඩුවීමක් සිදු වෙලා තියෙනවා. ඒක නම් සලකා බැලිය යුතු ප්‍රශ්නයක්. බොහෝ විට මව්කිරි දීමේ ගැටලුවක් තියෙන පුළුවන්. ඒ වගේ අවස්ථාවකදී අනිවාර්යයෙන්ම වෛද්‍යවරයෙකුට පෙන්වලා උපදෙස් ලබා ගන්න. ඔබගේ පෞල් සෞඛ්‍ය සේවිකාව හමු වෙලා මව්කිරි දීම ගැන උපදෙස් ලබා ගන්න. මුල් දින 10න් පස්සේ අනිවාර්යයෙන් දවසකට බර අවම වශයෙන් ග්‍රෑම් 20ක් 30ක් අතර ප්‍රමාණයකින් වැඩි වෙන්න ඕනේ. සාමාන්‍යයෙන් දරුවෙකුගේ බර වැඩි විය යුතු ආකාරය ගැන මම කියන්නම්. ඔබට පුළුවන් ඔබේ දරුවා කොතනද ඉන්නේ කියලා ඒ අනුව තීරණය කරන්න. හොඳින් මව්කිරි බොන බබෙකුගේ පළවන මාසයේ අවසන් වන විට කිලෝග්‍රෑම් 1කට ආසන්න අගයකින් බර වැඩි වෙන්න ඕනේ. මාස 4ක් වෙනකොට උපත් බර වගේ දෙගුණයක් බර තියෙන්න ඕනේ. අවුරුදු 1ක් වෙනකොට, ඒ කියන්නේ බබාගේ පළමු උපන්දිනය වෙද්දී උපත් බර වගේ 3 ගුණයකින් බර වැඩි වෙන්න ඕනේ. දෙවන හා තුන්වන අවුරුදු වලදී බර වසරකට කිලෝග්‍රෑම් 3 බැගින්ද, ඉන්පසු සෑම වසරකටම කිලෝග්‍රෑම් 2 බැගින්ද වැඩි විය යුතුය. උපත් බර කිලෝග්‍රෑම් 2.5ක් නම් පළමු මාස අවසානයේදී බර කිලෝග්‍රෑම් 3.5ක්ද, හතරවන මාස අවසානයේදී බර කිලෝග්‍රෑම් 5ක්ද, 12 වන මාස අවසානයේදී බර කිලෝග්‍රෑම් 7.5ක්ද, දෙවන අවුරුද්ද අවසානයේදී බර කිලෝග්‍රෑම් 10.5ක්ද, තුන්වන අවුරුද්ද අවසානයේදී බර කිලෝග්‍රෑම් 13.5ක්ද, හතරවන අවුරුද්ද අවසානයේදී බර කිලෝග්‍රෑම් 15.5ක්ද, පස්වන අවුරුද්ද අවසානයේදී බර කිලෝග්‍රෑම් 17.5ක්ද දල වශයෙන් තිබිය යුතුය. මේ විදිහට බර වැඩි විය යුතු වුවත් සමහර අවස්ථාවල බරෙහි පොඩි වෙනස්කම් ඇතිවිය හැකියි. දරුවගේ බර ලකුණු කරන chart එකේ එකම රේඛාවක් දිගේ සමාන්තරව වැඩි වෙනවා නම් ගැටලුවක් නැත. එහිදී බර වැඩි වන තීරුව කොළද තැඹිලිද රතුද කියන එක ඒ තරම් වැදගත් නොවේ. නමුත් බර සම්බන්ධව ඔබ තරමක් අවධානය යොමු කළ යුතු කරුණු කිහිපයක් තියෙනවා. එනම් දරුවාගේ බර වැඩි වුවත් වැඩි වන වේගය අඩු වෙනවා නම්, මාස දෙකම එකම බර තියෙනවා නම්, කලින් මාසෙට වඩා මේ මාසයේ බර අඩු වෙලා නම්, දැන් අපි මේ අවදානම් තත්ත්වය ඇති බර chart ගැන කතා කරමු. මුලින්ම අපි මේ බර chart එක පිළිබඳව පොඩි අවබෝධයක් ගමු. මේ කතා කරන්නේ දරුවාගේ වයසට අදාළ බර ප්‍රස්ථාරය පිළිබඳවයි. ඔයා ළඟ දැන් බබාගේ වර්ධන සටහන පොත තියෙනවා නම් දරුවාගේ බර ප්‍රස්ථාරය අතට ගන්න.
විදේශ රටවල ඉන්න අයට නම් මේ පොත නැතුව ඇති. අපි මේ වීඩියෝ එක යටින් තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකට ඒ ප්‍රස්ථාරයේ ලින්ක් එකක් දාන්නම්. එතනින් බලන්න. බර ප්‍රස්ථාරෙහි වර්ධන රේඛා කිහිපයක් හා විවිධ වර්ණ පරාසයන් ඔබට දක්නට ලැබේවි. වර්ණ වලට අදාළ වර්ධන පරාස මෙන්න මේවා. දම්, අදිබර, කොළ, නියමිත බර, ලාකොළ, අඩු බරට අවදානම, කහ, මධ්‍යස්ථ අඩු බර, තැඹිලි, උග්‍ර අඩු බර. නිරෝගීව වැඩෙන දරුවෙකුගේ වර්ධන රේඛාව කොළපාට වර්ධන පරාසය තුල සමාන්තරව ගමන් කරයි. නමුත් කහ තැඹිලි පරාසයන් තුලද දරුවාගේ වර්ධන රේඛාව සමාන්තරව වැඩි වෙමින් ගමන් කරන්නේ නම් ඔබ කලබල නොවන්න. මන්ද දරුවාගේ උපත් බර සමග සමාන්තරව යන රේඛාව එම පරාසයන් තුල තිබිය හැකි නිසා. එවැනි දරුවන් නිවැරදි ආහාර රටා තුලින් කොළපැහැ පරාසය තුලට ගෙන එන්න පුළුවන්. ඒ වගේම තමයි දම්පැහැ පරාසය තුල ඔබේ දරුවා සිටින්නේ නම් දරුවාට අදිබර නිසා සංකූලතා ඇතිවීමේ අවදානමක් තිබෙනවා. නිවැරදි ආහාර පාලනයක් මගින් දරුවා කොළපැහැති පරාසයට ගන්න ඔබට පුළුවන්. අපි මෙවැනි සාමාන්‍ය වර්ධන රේඛා සහිත බර සටහන් කිහිපයක් බලමු. මෙහි දැක්වෙන්නේ සාමාන්‍ය බර සටහන් වලට උදාහරණ කිහිපයක්. මෙවැනි බර chart වලදී ඔබ කලබල විය යුතු නොවේ. Babage page parenting සමූහයේ අපි පළ කරපු පෝස්ට් එකට අම්මලා ගොඩක් බර chart එක ගැටළු එවලා තිබුණා. ඉතින් මේ වීඩියෝ මගින් අපි බර ගැන මවක් ලෙස දැනගත යුතු නිවැරදි වෛද්‍ය කරුණ නිවැරදි සංකල්ප ටික ඔබට කියලා දුන්නා. තවද බර වැඩි වෙන්න ඕනි කොහොමද වඩා සැලකිය යුතු තත්ත්ව මොනවාද කියලාත් කියලා දුන්නා. මේ කතා කරපු දේවල් ගැන මොනවා හරි ගැටලු තියෙනවා නම් පහත කමෙන්ට් එකක් විදිහට එකතු කරන්න. බර chart එක ගැටලු එවපු නැති අම්මලා පහත විස්තරේ කියවලා අදාළ ලින්ක් එකෙන් ගිහින් අපේ පෝස්ට් එකට කමෙන්ට් එකක් විදිහට එකතු කරන්න. අවශ්‍ය ලින්ක් පහත විස්තරේ තියෙනවා. ඔයාලා එවපු බර chart සහිත ගැටලු වල කතා කළ යුතු තැන් තව ගොඩක් තියෙනවා. එක වීඩියෝ එකකින් පමණක් සියල්ල කියලා දෙන්න අමාරුයි. බර chart එකකින් එක අරගෙන අපි ඊළඟ වීඩියෝවෙන් මේ ගැන තවත් වැදගත් කරුණු ගෙන එන්නම්. ඊළඟ වීඩියෝ ටිකත් අනිවාර්යයෙන්ම බලන්න. ඔයාට පුළුවන් අපේ ඩොක්ටර් පේරන්ටින් channel එක subscribe කරලා bell button එක click කරන්න. එතකොට අපි ඊළඟ වීඩියෝ එක පළ කරපු ගමන් ඔයාගේ phone එකට notification එකක් එයි. මේ වීඩියෝ එක share කරලා තවත් මාවකට දකින්න සලස්වන්න.